පැහැබර දිනයක ඔබට ආයුබෝවන්. ඉතින් අදත් ආලෝකමත් පණිවිඩයක් රැගෙන මම මෙසේ ඔබ අමතනවා. ඔබගේ ආයතනයේ කාර්ය මණ්ඩල සමාජිකයන් කාර්යශූරත්වයෙන් හෙබි ජව සම්පන්න පිරිසක් ලෙසින් ඉදිරිය දකින ආලෝකය ආයතනයට රැගෙන එන කාර්ය මණ්ඩලයකට හිමිකම් කියන්නට මාවත කියන්නයි මම අද සූදානම් වෙන්නේ. විශේෂයෙන්ම ඔබේ කාර්ය මණ්ඩලය පාරිභෝගික සේවා විශිෂ්ටත්වය ජීවිතයේ මිනිසු රකින කම්මැලි නැති උද්‍යෝගිමත් දර්ශනයක් ඇති පිරිසක්ද. ඒ විතරක් නෙවෙයි, වෙළඳපළ දිශානතිය කොහෙට ගියත් සුබවාදීව වෙළඳපළ දෙස දකින පිරිසක් ඔබගේ කාර්ය මණ්ඩලයේ අන්තර්ගතයිද. ඒ වගේම ඕනෑම මොහොතක සූදානම් ශරීරයෙන් වෙළඳපළ දෙස දකින කාර්ය මණ්ඩලයක් ඔබ තනන්නේ කෙසේද? මේකට එකම මාවත තමයි නිවැරදි පුහුණුව සහ සංවර්ධනය. ඔබේ ආයතනයට ආලෝකය රැගෙන එන කාර්යශූර මිනිසා අප නිර්මාණය කරන්නේ මෙන්න මේ අභිප්‍රේරණ වැඩමුළුවක් තුළින්. ඉතින් ඔබටත් අපි ආරාධනා කරනවා අඳුරු වලාවක රිදී ඉරක් දකින්නටම නෙවෙයි, අඳුරු වලාවක රිදී ඉරක් තනමින් කාර්ය මණ්ඩලයට ආලෝකය ගෙන එන, ආයතනයට ආලෝකය ගෙන එන ආලෝකමත් කාර්ය මණ්ඩල සමාජිකයන් පිරිසක් තනන්නට. මම වෘත්තීය කුසලතා හා ආකල්ප සංවර්ධන උපදේශක, ව්‍යාපාර සංවර්ධන උපදේශක මංජුශ්‍රී පාලිත.